ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. අද මම පොල් රොටි හදන්නයි යන්නේ. මේ පොල් රොටි එක්ක රස විඳින සම්බෝලයක් හදන වීඩියෝ එකක් මම මේ වීඩියෝ එකත් එක්කම දානවා. ඒ වීඩියෝ එකත් ඔයාලා බලන්න. ඒ ලින්ක් එක වගේම පොල් රොටි හදන්න ඕන වෙන දේවලුත් මම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්. එතනින් ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. පොල් රොටි හදන්න ඕන වෙනවා පාන් පිටි ග්‍රෑම් 300යි, ගාගත්ත පොල් ග්‍රෑම් 200යි, ඒ කියන්නේ පොල් ගෙඩි භාගයක් විතර, ලොකු රටලූණු ගෙඩියක් මේ වගේ කොටු කපා ගන්න, කරපිංච ටිකක් මේ වගේ කපා ගන්න, අමු මිරිස් කරල් දෙකක් පොඩියටම කපා ගන්න, රස අනුව ලුණු කුඩු. මම මුලින්ම කරන්නේ මේ පිටි ටිකට පොල් ටික, ලුණු කුඩු, ලූණු ටික, අමු මිරිස්, කරපිංචා එකතු කරගන්නවා. දැන් පිටි ටික නැතිව අනිත් දේවල් මේ වගේ හොඳට කවලම් කරගන්න. ලුණු ඕන නම් දාගන්න. දැන් පිටිත් එක්ක කවලම් කරලා හොඳට අනා ගන්න ඕන. මුලින් මේ වගේ හොඳට අනාගෙන ඕන නම් විතරක් වතුර එකතු කරගන්න. දැන් මේ මිශ්‍රණයට වතුර තව ඕන වෙන නිසා මම වතුර ටික ටික එකතු කරලා මේ වගේ අනා ගන්නවා. දැන් ඔක්කොම එකට එකතු වෙලා මේ වගේ බෝලයක් වගේ ඇවිල්ලා තියෙන්නේ. සාමාන්‍යයෙන් අපි රොටි හදද්දි මේ වගේ පොඩි බෝලයක් අරගෙන අතින් තුනී කරලා මේ වගේ තමයි රොටි හදන්නේ. අද මම ඊට වඩා ලේසි ක්‍රමයකට තමයි රොටි හදන්න යන්නේ. දැන් මම කරන්නේ මේ වගේ පිටි ටිකක් ඉහලා පිටි බෝලේ තියලා හොඳට මේ වගේ තුනී කරගන්නවා. ගොඩක්ම තුනී කළොත් රොටි එක ක්‍රිස්පි වෙනවා. තුනී වෙලා මදි වුණොත් රොටි එක ඝනයි. ඒක නිසා තුනීත් නැති ඝනත් නැති තරමට තුනී කරගන්න ඕන. මම මේ බෝතල් පියනෙන් තමයි රවුම් කපන්නේ.
දැන් ඉතිරි පිටි ටික අයින් කරලා මේ රොටි ටික පිඟානකින් තියාගන්න. ඉතිරි උණු පිටි ටික ආපහු මේ වගේ තුනී කරලා රවුම් කපා ගන්න. මට මේ පිටි ප්‍රමාණයෙන් රවුම් 10ක් කපා ගන්න පුළුවන් වුණා. දැන් අපි රොටි හදමු. මේ වගේ තැටියක් හොඳටම රත් වෙන්න දෙන්න. දැන් රොටි 4ක් විතර එකපාර මේ වගේ තියාගන්න පුළුවන්. නිතර නිතර මේ වගේ අනිත් පැත්ත හරව ගන්න. කීප සැරයක් මේ වගේ හරව බදින්න ඕන. මේ තරමට ආවට පස්සේ ඇති. දැන් පිඟානකට මාරු කරගන්න. ඔක්කොම රොටි ටික මේ වගේ හදාගන්න. හරිම ලේසියි නේද? ඔයාලත් මේ රොටි හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. ඔයාලගේ ගැටලු යෝජනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.